සුබ දවසක් යාළුවනේ. අද මං ඔයාලට අරන් එන්නේ 19 වෙනි සේල් එක. මං අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ පිලෝ 10කුයි ඇන්තූරියම් 10කුයි. ඉතින් අපි අද බලමුකෝ අපේ පළවෙනි මල් පැලේ මොනවද කියලා. එක බර්කින් තියෙන්නේ 3500යි මේ ලොකු පැලේ. වෙරිගේටඩ් වෙච්ච හොඳ පැලයක් තියෙන අංක එකෙන්. එයාගේ පොඩි පැලයක් තියෙනවා රුපියල් 2000යි. ඔයාලා මට ඒකේ සයිස් එක කියලා හරි ගාන හරි කියලා ඉල්ලන්න. අපි යමු අපේ දෙවෙනි පැලයට. දෙවෙනියට තියෙන්නේ පිලෝ වර්ගයක්. එයාගේ කොළ 4යි දැල්ලකුත් වගේ තියෙනවා. එයාව රුපියල් 1000කට දෙනවා යාළුවනේ. තුන්වෙනියට තියෙන්නේ යෙලෝ ක්‍රොකඩයිල්. ඔයාලා දන්නවා මෙයාගේ මිල ගණන්. මෙයාව අද මං ඔයාලට දෙන්නේ 2200න්. ඊළඟට තියෙන්නේ මූන් ලයිට්. කොළ 4ක වගේ පැලයක් තියෙන්නේ. එයාව 350න් දෙනවා යාළුවනේ. අංක පහෙන් තියෙන්නේ ග්‍රීන් ක්‍රොකඩයිල්. එයාලව දෙන්නේ රුපියල් 400ට. අංක හයෙන් තියෙන්නේ මෙන්න මේ කිලෝ එක. එයාව දෙනවා ඔයාලට රුපියල් 250න්. අංක 7 මෙන්න මේ ලස්සන කිලෝ යාළුවා තියෙන්නේ. එයාව නම් දෙතුන් දෙනකින් කට් කරන්න පුළුවන් ලොකු පැලයක්. එයාව දෙන්න පුළුවන් අපිට ඔයාලට රුපියල් 500ට. අංක 8න් මෙන්න මේ කොංගෝ වර්ග තමයි තියෙන්නේ. අංක 8 ඔයාලට රුපියල් 600කට දෙනවා. අංක 9 ඔයාලා දන්න පින්ක් ප්‍රින්සස් යාළුවෙක් ඉන්නේ. එයාගේ එක තැනකින් කට් කරන්න පුළුවන් ලොකු නිරෝගී කොළ තියෙන්නේ. අංක 9 රුපියල් 700යි. අංක 10 මෙන්න මේ යාළුවා ඉන්නේ. ඉන්ඩෝර් ප්ලාන්ට් විදිහට හදන්න පුළුවන් යාළුවෙක් එයාව. එයාගේ මේ ලොකු පැලේ රුපියල් 500න් දෙනවා. අංක 10 රුපියල් 500යි. ඊළඟට තියෙන්නේ යාළුවේ ඇන්තූරියම් වර්ග ටික පෙන්වන්න ඔයාලට. අංක 11 තියෙන්නේ මෙන්න මේ මල් තුනක් එක්ක තියෙන සීඩ් එකක්. එයාගේ 1100ක් වෙනවා මේ පැලේ. ඒකේ පැල දෙක තුනක් වගේ තියෙනවා ඔයගොල්ලන්ට දෙන්න පුළුවන්. අංක 12 මෙන්න මේ පින්ක් බර්ඩ් බුෂ් එක තියෙන්නේ. එයාව රුපියල් 700න් වගේ දෙනවා යාළුවනේ. අංක 13 මේක සීඩ් එකක්. මෙයාගේ ඌට සීඩ් එකක් තමයි මේ තියෙන්නේ. එයාව දෙනවා රුපියල් 1000න්. අංක 14 එයාගේ මල් තුනක් එක්ක පරවන කුළු දෙකක් වගේ තියෙනවා, මල් පහක් වගේ තියෙනවා යාළුවනේ. අංක 14 1100. අංක 15 මේ ජොලි යාළුවෙක් ඉන්නේ. එයාගේ ගොඩාක් ලොකු පැලයක් තියෙන්නේ. එයාව අපි ඔයාලට දෙනවා රුපියල් 1000න්. අංක 16 මෙන්න මේ ලස්සන දුඹුරු පාට මලක් එන යාළුවෙක් තමයි තියෙන්නේ. එයාගේ ඔය පරවෙච්ච මල් දෙකකුත් තියෙනවා. අංක 16 1200. අංක 17 ෆ්ලෑෂ් එකක් තියෙන්නේ. එයාගෙත් මල් දෙක තුන වගේ තියෙන ෆ්ලෑෂ් තමයි තියෙන්නේ යාළුවනේ. එයාලව දෙනවා 1500. අංක 18 මෙන්න මේ ලස්සන මේ වර්ගයක් තමයි තියෙන්නේ. එයාගෙත් මල් තුනයි. ලොකු බුෂ් එකක් තියෙන්නේ. ලොකුවට ඒක මදර් ප්ලාන්ට් එකක් විදිහට තමයි ඔයාලට කට් කරලා ගන්නත් පුළුවන්. අංක 18 1500යි. අංක 19න් මෙන්න මේ ලේඩි ජේ වර්ගය තියෙන්නේ. එයාව රුපියල් 600න් දෙනවා ඔයාලට. මෙයාගේ පැල එන ගමන් තියෙන්නේ රුපියල් 600න් මේක දෙනවා. අංක 20 මෙයාව පින්ක් චැම්පියන් මල් හතරක් තියෙනවා. එයාගෙත් කට් කරන්න පුළුවන්. හොඳ නිරෝගී පැල තියෙන්නේ. අංක 20 දෙනවා ඔයාලට රුපියල් 800කට. ඉතින් යාළුවනේ අද මං ඔයාලට ඔය ගෙනාවේ 9 වෙනි සේල් එකේ එන පැල ටික ෆිලෝ 10කුත් ඇන්තූරියම් 10කුත් තමයි දීලා තියෙන්නේ. මගේ 18 වෙනි සේල් එකේ පැල ගත්ත යාළුවන්ට මේ සේල් එකෙනුත් පැල අරගෙන මං සන්දට කුරියර් කරනවා. ඔයාලට ඒවා තෝරගෙන දාන්න පුළුවන්. මගෙන් පැල ගත්ත හැමෝටම ගොඩාක් ස්තුතියි. එහෙනම් අපි ඉස්සරහට හම්බ වෙමුකෝ. තෙරුවන් සරණයි.